ශ්‍රද්ධාවන්ත පින්වත්නි, මේ ප්‍රදේශයට පැමිණුණාම මට පෙවුණා සබහාදහමේ ලැබිච්ච දේවල් දායාද කරගෙන ජීවත් වෙන ජනතාව පායන කාලෙට පෑවිල්ලට මුණ දීලා වහින කාලෙට වැස්සට මුණ දීලා බොහෝ දෙනෙක් අමාරුවෙන් ජීවත් වෙනවා. ඒක ජය ගන්න බුදුරජාණන් වහන්සේගේ ධර්මයෙන් අපි පිහිටක් ලබා ගන්න ඕනි. බුදුරජාණන් වහන්සේගේ ධර්මය තුලින් මිනිස්සු සෑම දෙයක්ම ජයගත්තා. ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේගේ ධර්මය තුලින් මිනිස්සු මෙලොව ජයගත්තා. ඊළඟට පරලොව ජයගත්තා. ඊළඟට සසර ජයගත්තා. ධර්මයේ නැත්තම් මෙලොවත් පරදිනවා. පරලොවත් පරදිනවා. සසරේ පරාජයමය යට තියෙනවා. බුදුරජාණන් වහන්සේගේ ධර්මයෙන් මෙලොව ජයගත්තු යුගයේ දැන් ඔබ අහලා ඇති ඉස්සර අනුරාධපුර යුගය අපි ගමු. ඒ කාලේ පාරවල් වලට තාර දාලා තිබ්බද? නෑනේ. ලයිට් තිබ්බද? නෑ. දියුණුද නැද්ද? ඒ කාලේ ලංකාවට කිව්වේ කොහේ ධාන්‍යාගාරය කියලාද? පෙරදිග ධාන්‍යාගාරය කියලා. ඒ කාලේ මිනිස්සු හොඳට කාලා බීලා හොඳට ජීවත් වුණා. මේ කාලේ එහෙම එකක් නෑ. මිනිස්සුන්ට කොච්චර පහසුකම් හදාගන්න මහන්සි ගත්තත් හරි කරදර ගොඩක තමයි ජීවිතය ගෙවන්නේ. ඉතින් අපේ ජීවිතවලට ප්‍රයෝජනවත් වෙන කාරණාවක් බුද්ධ දේශනාවක් මා ඔබට කියා දෙන්න කල්පනා කළා. දැන් මේ පළාතේ ඉන්නේ වැඩිපුර වගා කරන අයද නැද්ද? වගා කරන අයනේ. අලින්ෙන් කරදරද නැද්ද? අලින්ගෙන් කරදර වුණාම මිනිස්සු ද්වේෂ කරනවා. කාටද? අලින්ට. සමහර තැන්වල වස වර්ග වට්ටක්ක ගෙඩියක් දාලා අලින්ට කන්න දෙනවා. මේ පැත්තෙත් ඒවා කරනවා. දැන් කරන්නේ මේ ඔක්කොම මර්ධනය කරගෙන අපිට කරගන්න ජය ගන්න පුළුවන් බුද්ධ දේශනාවක් අද අපි ඉගෙන ගන්න. බුදුරජාණන් වහන්සේගේ ධර්මය තමන් විසින් පුරුදු කරන්න ඕන එකක්. මට මතකයි මම පොඩි කාලේ කන්තලී පැත්තේ පන්සලක සිටිද්දී රාත්‍රී නවතින්නාව උපාසක මහත්තයෙක් හවස් වරුයි මොරවැව ඉන්නේ කිව්වා අමාරුයි මහදිවුල්ල අමාරුයි කියලා යන්න රෑ වුණා කියලා මං කියලා ස්තෝප්පිය දැන් යා බුදි මෙන්න රෑ 12 මාට හූ කියන්න ගත්තා. මමත් නිදාගෙන හිටියේ මටත් නිකන් අර මේ කොහේද කියලා ආතපාත නැතුව මාත් ඇහැරුණා. සද්දෙට. මමත් පොඩි. මට එතකොට අවුරුදු 18ක් විතර ඇති. ඉතින් මේ
මං ඉතින් ඉක්මනට නැගිටලා ඇහුවා ඇයි උපාසක මහත්තයා මොකද මේ හූ තියන්නේ? අනේ හාමුදුරනේ මගේ හේන බලාගන්න මං යකිකුට බාර දීලා තියෙනවා. උන්ද ඇවිල්ලා මට දැන් ඇදගෙන යන්න හදනකො යමන් පහන තිබ්බේ නෑ නේතෝ කියලා. දැන් එතකොට බලන්න මිනිස්සුන්ට අමනුෂ්‍යයන්ගේ බලපෑම් නැද්ද? තියෙනවා. මේ කාලේ හරි වැඩි. ඒ කාලෙට වඩා. ඒ කාලේ මිනිස්සුන්ගේ ජීවිතවලට හරියට උදව් කළා දෙවිවරු. ඔබ අහලා නැද්ද ඒක? නෑ? හරි වැඩක් නේ. අහලා තියෙනවා? රුවන්වැලි සෑය හදාපු හැටි දන්නවද ඔබ? රුවන්වැලි සෑය පිහිටි භූමියේ ඉස්සර මොකද්ද තිබුණේ? රන්තෙලඹු ගහ. මේ රන්තෙලඹු ගහේ හිටියේ කවුද? ස්වර්ණමාලී කියලා දෙවඟනක්. මේ දෙවඟනට ගිහිල්ලා ස්වාමීන් වහන්සේලා කිව්වා අනේ ස්වර්ණමාලී දෙවඟන මේ භූමිය තුල බුදුරජාණන් වහන්සේගේ ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා තැන්පත් කළ මහා ස්තූපයක් හදන්නයි අපි සූදානම් වෙන්නේ. අනේ වෙනත් විමානයකට වඩින්න ඔබ වහන්සේගේ නම අපි මේ ස්තූපයට දාන්නම් කිව්වා. ඒකයි මේ ස්තූපයට ස්වර්ණමාලී මහා චෛත්‍ය කියලා නම තිබ්බේ. අද කාලේ අපි ගහක් කස් කරනට අපි දන්නවද ඊගයි කවුරුත් ඉන්නවා කියලා? අද අපි කිසිම සම්බන්ධයක් නැහැ දිව්‍ය ලෝකත් එක්ක. දෙවියන් එක්ක සම්බන්ධයක් නැහැ. අද සම්බන්ධ කවුරුන් එක්කද? යක්කුන් එක්ක. භූතයන් එක්ක. පෙරේතයන් එක්ක. එහෙම සම්බන්ධයක් තියෙනවනේ මිනිස්සු. මිනිස්සු දොළ පිරේනි දෙනවා. තාට පුලුටු දෙනවා. යකුන් එක්ක සම්බන්ධ වෙනවා. පෙරේතේ මිනිස්සුගේ ඇඟවල වලට වැහිලා ශාස්ත්‍ර කියනවා. අද සම්පූර්ණ සම්බන්ධය නම් උසස් තත්ත්වයේ දෙවියන් එක්ක නෙවෙයි. නීච තත්ත්වයේ බලවේගත් එක්ක තමයි මිනිස්සු සම්බන්ධ. එතකොට මිනිස්සු දියුණුව කරා යයිද? යන්න විදියක් නැහැ. මේක බෞද්ධ ජනතාවගේ ආර්ථික සත්‍යය වැටෙන්න දියුණුව නැති වෙන්න හේතුවක්. නීච තත්ත්වයේ අයත් එක්ක බලවේගත් එක්ක සම්බන්ධ වෙනකොට මනුෂ්‍ය ස්වභාවය උත්තම වෙනවද නීච වෙනවද? නීච වෙනවා. එතකොට මිනිස්සු ඔන්න දඩේමේ යනවා. නීච වුණාම මිනිස්සු දඩේමේ යනවා. මිනිස්සු නීච වුණාම හොරකම් කරනවා. මිනිස්සු නීච වුණාම වැරදි කාම සේවනයේ යෙදෙනවා. බොරුවෙන් ජීවත් වෙනවා. කසිප්පු වුණා. මේව මේ පළාතේ තියෙනවාද නැද්ද? තියෙනවා නම් දිනුවක් වෙන්නේ. දිනුවක් වෙන්නේ. ඒව නැති වුණාම දිනුවක් කරා යන්න මිනිස්යාට වාසනාව ලැබෙනවා. මේ හැම සතෙකුටම අමනුෂ්‍යෙක් අරගෙන ඉන්නවා. ඔබ දන්නේ නැති තියෙන්නේ. මේ වනාන්තරයේ අලි ඉන්නවා. මේ අලින්ට අරගෙන ඉන්නවා යම් යම් අමනුෂ්‍යයන්. අනිත් සතුන් ඉන්නවා අරගෙන ඉන්නවා. සමහර අවස්ථාවලදී මේ අමනුෂ්‍ය සතුන්ට වැහිලා මිනිසුන්ට හානි කරනවා. හොඳට බලන්න හොයලා සිල් රැකගෙන ආරණ්‍යයක හෝ මේ කුටියක හෝ ස්වාමීන් වහන්සේ නමක් ඉන්නවා නම් කලාතුරකින් මිසක් නැත්තම් හානියක් නැහැ නේ. වනාන්තරේ ඉන්න පුළුවන්. දැන් අපි කෙනෙක් සිල්වත් වෙලා සීලයක පිළිහිටලා අපි ගත්තොත් පැවිදි වෙලා හිට දැන් පැවිදි වෙනකොටම දෙවිවරු දන්නවා මෙයා මේ ගිහි ජීවිතේ දැන් අත්හරිනවා කියලා.
පැවිදි වෙනකොට ඒකට කැමති වෙන අය ඉන්න පින්දහම් කර දාන්න. දැන් මේ වගේ ගෙවල් දොරවල් ගමු. ඔන්න ගෙදරක පවුලක ළමෙක් පැවිදි වෙන්න ඕනි, මහාන වෙන්න ඕනි කියලා කියනවා. කිව්වහම එකපාරට කැමති වෙන්නේ කවුද? හොඳට බලන්න. ආච්චි. ආච්චි තමයි ඉස්සෙල්ලම කැමති වෙන්නේ. 100 කියනවා අනේ පුතේ හරි හොඳයි. ලොකු දෙයක් මහාන වෙන්න. සිල් රැකපන්. ගෙදර අනිත් පිරිස සම්පූර්ණයෙන් විරුද්ධ වෙන්න පුළුවන්. එහෙම වෙන්න බැරිද? පුළුවන්. මේ වගේ සංසාරේ අපේ නෑදෑයෝ අපිත් එක්ක ඉඳලා මැරිච්ච අය සමහරු ගිහින් ඉන්න පුළුවන් දිව්‍ය ලෝකවල. සමහරු ඉන්න වෘක්ෂ දේවතාවුරු වෙලා. සමහරු ඉන්න ප්‍රේතයෝ වෙලා. සමහරු ඉන්න භූතයෝ වෙලා. සමහරු ඉන්න යක්ෂයෝ වෙලා. අපේ සංසාරේ නෑදෑයෝ. මොකද අපි මේ ජීවිතේ විතරක් උපන්න නෙවෙයි. අපි කෙලවරක් නැති ජීවිත ඉපදීපදැවිලා ඉන්නේ. එතකොට අපි මහාන වෙනකොට සමහර නෑදෑයෝ විරුද්ධ වෙනවා. මේ පේන අයත් විරුද්ධ වෙනවා. නොපෙනෙන අයත් විරුද්ධ වෙනවා. ඔන්න මහාන වෙන්න එනකොට ඔන්න බාධාවල් කරදර එනවා. මමත් සසර දුකින් මිදෙනවා කියලා වීරියක් ගන්න හදනකොට ඔන්න අසනීප වෙනවා. ඔන්න නැති ප්‍රශ්න කඩාගෙන වැටෙනවා. ඔන්න මොනවා හරි අරුබුදයක් ඇති වෙනවා. ඔන්න හීනෙන් එක්ක බය වෙනවා. Tamante මේ වැඩේ කරගන්න ලැබෙන්නේ නැහැ. එහෙම දේවල් සිද්ධ වෙනවා. මම මේ අත්දැකීම් වලින් කියන්නේ. සමහර විට කෙනෙකුට දෙවියන්ගේ උපකාර ලැබෙනවා. ලැබුණාම මොකද වෙන්නේ? හිතු නැති විදියට, හිතපු නැති විදියට කරුණු සිද්ධ වෙනවා. සමහර නෑදෑයෙක් ඇවිල්ලා කියනවා පුතේ මංගානේ පාත්‍රා සිවුරු අරන් දෙනවා. තව කෙනෙක් කියනවා පුතේ මංගානේ වාහනයක් දෙනවා. යමා. අන්න හිතපු නැති විදියට සිද්ධ වෙනවා. බාධා ඇති වෙන්නේ. පැවිදි වුණාට පස්සේ සීලාදී ගුණ ධර්ම රැකගෙන බණ භාවනා කරනකොට අන්න එයාට ඥාති දෙවි කෙනෙක් කවුරු හරි උසස් ගණේ ඉන්න දෙවි කෙනෙක් කවුරු ඉන්නවනම් ආන් එයා මෙයාට උදව් කරනවා. ඒකට කියනවා ඉෂ්ට දේවතාව කියලා. අහලා තියෙන ඉෂ්ට දේවතාව ගැන. ඔබ වුණත් යම්කිසි හොඳ පිරිසිදු ජීවිතයක් ගෙවනවා නම් හොඳට පංචශීලයේ ආරක්ෂා කරගෙන තුනුරුවන් වන්දනා කරගෙන භාවනා කරගෙන වාසය කරනවා නම් ඉෂ්ට දේවතාවරු උදව් කරනවා. මේක මගේ ප්‍රත්‍යක්ෂ දැනුමෙන් මම කියන එකක්. මට ඒ විදිහට ඉෂ්ට දේවතාවරු උදව් කරනවා. ඒ නිසා මම කියන්නේ මට විරුද්ධව හරියට මේ රටේ එක එක දේවල් සිද්ධ වුණා. ඒ සියල්ල මැද්දේ මම මේ ඉන්නේ ඒ ඉෂ්ට දේවතාවරු නිසා. කාටවත් බෑ විනාශ කරන්න. අපි සීලයක් තුල ඉන්නකම් ධර්ම මාර්ගයේ තුල ඉන්නකම් ඉෂ්ට දේවතාවරු අපිව ආරක්ෂා කරනවා. සීලයක පිළිපිටපු නැති කෙනෙක් ධර්මයක පිළිපිටපු නැති කෙනෙක් අපිට නිඳා කරොත් එයාට මේක කැරකිලා යනවා. ඒක තමයි ලෝකේ කර්මඵල ස්වභාවය. ඉතින් මේ ඉෂ්ට දේවතාවරු අපි හැමෝටම ඉන්න පුළුවන්. හැබැයි අපි සීල් ආරක්ෂා කළේ නැත්තම් අපි ගත්තොත් අපේ සීල්පද කැඩුණා කියලා. කැඩුනොත් ආර ඉෂ්ට දේවතාවා අපි ගැන කලකිරෙනවා. කලකිරිලා අපෙන් අයින් වෙනවා. අයින් වුණාට පස්සේ අන්න අපේ ළඟට එන්න පුළුවන් අපේ කාර්යදරකාරයෝ අනතුරු අපිට සිද්ධ වෙන්න පුළුවන්. අපි මිත්‍යා දෘෂ්ටික
මතේ ගත්තොත් ඉෂ්ට දේවතාවුරු අපෙන් අයින් වෙන්න පුළුවන්. එතකොට අපිට හානි වෙනවා. එහෙම නැත්නම් ඉෂ්ට දේවතාවුරු හැමතිස්සෙම අපිව කරදර වලින්, අනතුරු වලින්, විපත්ති වලින් බේරනවා. දැන් අපි කිව්ව අපි මෙන්න කැලේ පාරක යන්න ලෑස්ති වෙනවා. පාරේ ඉන්න දරුණු අලියා. ඉෂ්ට දේවතාවුරු ඉන්නා නම් ඒ පාර මගේ ඇරෙනවා. මගේ ඇරෙනවා. මං ওই හම්බන්තොට ඉඳිදි දරුණු අලියෙක් මගේ මූණට හම්බ වෙලා. මුකුත් අනතුරක් වුණේ නැහැ. එහෙම අනතුරක් වෙන්නේ ඉෂ්ට දේවතාවුරු අපිත් එක්ක ඉන්නවා. එතකොට ඔබ හොඳට තේරුම් ගන්න මේ ජීවිතේ දැන් ඔන්න අපි මනුස්ස ජීවිතේ ලබලා ඉන්නවා. දැන් අපි ටික ටික වයසට යනවා. වයසට යනකොට මොකක්ද අපි ගෙවෙන්නේ? ආයුෂ ගෙවෙනවා. ආයුෂ විතරද ගෙවෙන්නේ? ශරීරය ගෙවෙනවා. ශරීරය විතරද ගෙවෙන්නේ? ඇයි පින? මිනිස් ලෝකේ අපි උපන්නේ පිනකින්නේව. අන්නේ පින ඉවර වෙනවා. දැන් අපිට ඉර නැගලා ඉර බහිනකොට අපේ පිනේ කොටසක් අපි පාවිච්චි කළා. පහවදා ඉර නැගලා ඉර බහිනකොට තව කොටසක් අපි පාවිච්චි කළා. එතකොට මොකද්ද ඉවර වෙන්නේ? අපේ පින ඉවර වෙනවා. මනුස්ස ලෝකේ අපි ගත කරන පින දවසක් ගානේ ආයුෂ ගෙවි යද්දී ඒ පින ඉවර වෙනවා. අපි ගමු කෙනෙක් පිනක් ඇතුව ඉපදලා ඉන්නවා අවුරුදු 70ක් 75ක් ආයුෂ අරන් ඇවිල්ලා ඉන්නවා. දැන් මේ අවුරුදු 10 15 20 වෙනකොට ටිකක් පව් රැස් කරගෙන එවන ජීවිතේ තියෙන්නේ නේ. බරපතලක් තීරෙන්නේ, කල්යාණ මිත්‍රයෝ ළඟ නැහැ. සමාහටියාගේ අතින් සතුන් මැරිලා, එක්ක හොරකම් කෙරිලා, එක්ක වල් වැඩ කෙරිලා, එක්ක බීලා මොනවා හරි වෙලා. ඊට පස්සේ මෙයාගේ ජීවිතේ ටික ටික වයසට යනකොට මෙයාට සිතෙන්, කයෙන්, වචනයෙන් වැඩිපුර කෙරෙන්නේ පවුද පින්ද? පව් කෙරෙනවා. ඉතින් මෙහෙම වයසට යනකොට මෙයාගේ අර මනුස්ස ලෝකයේ උපත ලබාපු පින ඉවර වෙනවා. ඉවර වෙනකොට අන්න මෙයාට බලවත් පිනක් නැත්තම් උපද්දවලා නැත්තම් නීච අමනුස්ස කොටස් මෙයාට ලං වෙනවා. බලවත් පිනක් යා උපද්දවගෙන නැත්තම් භූතයෝ, යක්ෂයෝ, ওই මරිච්ච ණයදායෝ ඥාතින් ඉන්න පිංගන් නැති මල පෙරේතු වෙච්ච අය, යක්ෂයෝ වෙච්ච අය, මේගොල්ලෝ ආගම් ભેදයක් මේකට නැහැ. පින ඉවර නම් වෙනවා. ලං වෙලා ආන්‍යා විසින් මෙයාගේ හිතට බලපෑම් කරනවා. මොකද්ද කරන බලපෑම? මෙයාගේ හිතට ඇති කරවනවා නැති ආසාවන්. ඊට පස්සේ අරක කන්න දීපම් මට, මේක කන්න දීපම් මට කියලා අර මරණයට කිට්ටු වෙච්ච අය ආස කරන දේවල් කියනවා. එහෙම වෙලා නැද්ද? දැකලා තියෙනව නේද? එහෙම නැත්තම් මරණයට අවසාන වෙනකොට මොකද වෙන්නේ? පුංචි දේවල්, මේ අවුරුදු ගානකට කලින් වෙච්ච දේවල් මතක් කර කෝප වෙනවා. කේන්ති ගන්නවා. මේක කරන්නේ අර අමනුෂ්‍ය බලපෑමෙන්. ඊට පස්සේ මොකද වෙන්නේ? මෙයාගේ හිත පිහිටන්නේම මොකේද? කුසලයේද අකුසලයේද? අකුසලයේ පිහිටවනවා අර අමනුෂ්‍ය ඇවිල්ලා. තමන් තුළ උපදවාගෙන නැත්තම් බලවත් පිං, තමන් තුළ උපදවාගෙන නැත්තම් බලවත් කුසල් අමනුෂ්‍ය බලවේග විසින් යා වහගන්න. ඊට පස්සේ මරණින් මත්තේ එක්ක නිරේ යනවා, එක්ක තිරිසන් ලෝකෙට යනවා. එහෙම නැත්තම් අර අමනුෂ්‍ය විසින් යාගේ ලෝකෙට, ඒගොල්ලන්ගේ ලෝකෙට ඇදලා ගන්නවා.
දැන් ඒකට මරුණට පස්සෙත් පිහිටක් තියනවාද? හරි විදියට පිනක් කළොත් හරි. මම දන්නේ මේ පළාතේ කොහොමද කියලා. මම ගියපු බොහෝ පළාත්වල මරුණට පස්සේ ඔන්න මලගේ. ගමේ ළමයි එකතු වෙලා දාම් බෝඩ් එකකුයි කැරම් බෝඩ් එකකුයි ගේනවා. මේ පැත්තේ එහෙම කරන්නේ නැද්ද? කරනවා. ඊට පස්සේ වල කපනවා නම් අනිවාර්යයෙන්ම වල කපන්න දෙන්න බොණ්ඩ දෙන්න ඕනේ. අනිවාර්යයෙන්ම අරක්කු ගේන්න ඕනේ මල පාසකූලට යනකම් ඉවර වෙනකම්ම. මම මේකට කැමති නෑ. මම ඒ නිසා ඒවට සහභාගී වෙන්නේ නෑ. ඕකට මට බයිනවා මම පාසකූලට විරුද්ධයි කියලා. මොකද මට ඕමනා නෑ පවකට මුක්කු ගහන්න. එතකොට අපේ තාත්තා නැති වෙච්ච වෙලාවේ ඔය සෝහනේ වල හාරන්න ලෑස්ති වෙච්ච වෙලාවේ අපි අයියා ඇවිල්ලා මට කිව්වා හරි වැඩේනේ මිනිස්සු අරක්කු ඉල්ලනවා කිව්වා. මං කිව්වා එහෙනම් අපි දන්න කවුරුහරි ගිහලා කපමු වල දෙන්න බෑ කිව්වා. දාන දුන්නේ පාසකෝලේ දුන්නේ දාන දුන්නේ ඔක්කොම කියලා අරක්කු බින්දුවක් අපි කිට්ටු කරගත්තේ නැහැ. මම කිව්වා පිනක් රැස් කරන්නයි අපිට ඕනේ. මියගිය ඥාතිවරයා වෙනුවෙන්. සමහර තැන්වල මලගෙදර ඔබ දන්නවද දන්නේ මේ පළාත්වල කොහොමද දන්නේ? සමහර පළාත්වල මිනි වෙන්දේසි කරනවා. කොහොමද වෙන්දේසි කරවන්නේ? සූදු පොළවල් තියෙනවා. මේ සූදු පොළවල් කරන අය මලගයක් වුණාම මේ ලංකාවේ මේ බෞද්ධ සංස්කෘතිය කී මේ මහලුකුවට කෑ ගහන එකේ මේ ඇත්ත මම මේ කියන්නේ. එතකොට මොකද වෙන්නේ? මේ සූදු පොළට සූදු මුදලාල්ලා එනවා. ඇවිල්ලා කියනවා දාන වැඩ කරගන්නයි, ඊටු කටයුතු කරගන්නයි අපි ඔයගොල්ලන්ට රුපියල් 10000ක් දෙනවා. තව දවස් දෙකක් මල මිනිය තියාගන්න. තව කොටස අනිත් මුදලාලිය ඇවිල්ලා කියනවා අපි මේ දාන වැඩ කරගන්න රුපියල් 15000ක් දෙනවා. අනේ අර දුප්පත් මිනිස්සු අර මුදලාලියට දෙනවා. ඊට පස්සේ මේ දිවා රාත්‍රිය ඇතුලේ සූදු යන්නේ. මම මේ මලගේ ඇතුලේ සෙල්ලම මේ කියන්නේ. ඒ සල්ලි වලින් තමයි දානේ හදන්නේ. සමහර දුප්පත් පවුල් වල. මේගේ ඥාතින්ට පින් දෙන්න මේවා. මෙන්න බෞද්ධ චාරිත්‍ර ලංකාවේ තියෙන. මේව නිවැරදි කරන්න කවුරුත් නැහැනේ. මේක ඇත්ත නැත්ත ගන්න බලන්න කවුරුත් නැහැනේ. ඒක ගොඩනගන්නේ ඒ தත්ත්වෙ මිනිස්සුන්ව බේර ගන්න ඕනේ නේ. අන්න වැරදින තැන්. එතකොට අර මැරිච්ච එක්කෙනාට පිං රැස් වෙනවද? මලවිනිය මෙතන තියෙනවා ඇහැපැත්තේ සූදු පොළ ඇහැපැත්තේ තැබෑරුම පිං රැස් වෙනවද මැරි? තව දුරට තමනුස්සයම ලං වෙනවා. තව දුරට තමනුස්සය ලං වෙනවා. අමනුස්ස ග්‍රහණයටම ගිහිල්ලා ඉන්නේ ලංකාවේ මිනිස්සු. ලෝකෙ මේ තත්ත්වය තියෙන්නේ. මේකෙන් බේරෙන්න නම් බුදුරජාණන් වහන්සේගේ ධර්මයේමයි පිහිට කරගන්න ඕනේ. වෙන දෙයක් පිහිට කරගන්න බෑ. අමනුස්ස ග්‍රහණයට වුණාම මොකද වෙන්නේ? මෙන්න මෙව සිද්ධ වෙනවා. ගෙවල් වල නිතරම ලෙඩ දුක්. අඬ දබර. ඊළඟට සල්ලි හම්බ කරලා කීයක් කරගෙන આવොත් ඒක නිකන් දාලා විචිලා යනවා. ප්‍රයෝජනයක් ගන්න බෑ. සතුටක් නැහැ. උයාගත්තු කෑම රහ නැහැ. ඕන් සම්ඩු සරුවල් ඇති වෙනවා. ඊළඟට මහන්සි වෙලා මොන හරි කණ්ඩ ටිකක් උයාගත්තද ඕන රණ්ඩුවක් හැදෙනවා ගෙදර. අර උයාගත්තු එකත් කණ්ඩ නැහැ. මේ වගේ දේවල් ඇති වෙන්නේ නැද්ද? මේ ඔක්කොටම බලපානවා අර අමනුස්ස බැල්ම. මෙවෙන් බේරෙන්න හරි අමාරුයි ධර්මයේ නැත්තම්. ඒ සඳහා තමයි ගෞතම බුදුරජාණන් වහන්සේ අතෑරියොත් ගෞතම බුද්ධ ශාසනය අපි අතෑරියොත් අපිට ඒවට කිසිම විසඳුමක් නැහැ. මිනිස්සු ඒකට විසඳුම් හෙව්වේ බුද්ධ ධර්මයෙන් නෙමෙයි. අන්න ඊළඟ වැරදිච්ච තැන. මිනිස්සු විසඳුම් හෙව්වේ බුද්ධ ධර්මයෙන් නෙමෙයි.
බුදුරජාණන් වහන්සේ මෙන්න බලන්න ලස්සන විසඳුමක් දෙනවා. මේ සූත්‍රයේ නම මිත්තානිසංස සූත්‍රය. මෛත්‍රියෙහි අනුසස්. මෛත්‍රියේ අනුසස් ගැන වදාළ දෙසුම. ජීවිතයේ මේ ජීවිතය ඔබට සාර්ථක කරගන්න ඕනේ නම් ඔබේ ජීවිතයට යම්කිසි අමනුෂ්‍ය බලවේග බලපානවා නම් අන්න ඒවා දුරු කරන්න දැන් මේ කාලේ දැන් ටිකක් හරි හොඳයි කියන්න පුළුවන්. මේ කාලේ ටිකක් හොඳයි. මේට අවුරුදු 100කට 200කට කලින් මේ ලංකාවේ ගත කරපු මිනිස්සුන්ගේ ඉතිහාසය හොයලා බලන්න හරි නීචයි මානසිකත්වයේ. අනුරාධපුර යුගයේ තරම් ශ්‍රේෂ්ඨ මිනිස්සු නෙමෙයි හිටියේ. ගුරුකම් කරනවා, කොඩිවින කරනවා, විෂ බන්ධනවා, කාලම් පිඹිනවා, ඊළඟට පිල්ලු යවනවා,